හලෝ හොඳින් ඉන්නවද? මම නම් හොඳින්. ඉතින් ඔයාලට ගෙස් එකක් තිබ්බද? කියන්නේ මොකක් හරි මේක තිබ්බද කවුද මේ විද්වාන් කියන්නේ ඉස්සරහට මොනවා වෙයිද වගේ එකක්. ඉතින් අපි බලමුකෝ සාරාගෙයි විද්වාන්ගෙයි අපිගෙයි චුටිගෙයි මේ කතාව ගෙතෙන්නේ කොහොමද කියලා. මම අද අරගෙන ආවා ඊළඟ දිගහැරුණා අපි ඒකට යන්නේ. සාරා 9 වන දිගහැරුම. එදා අඟහරුවාදා දවසක් අපේ චූටිගේ ඉස්කෝලේ වාර විභාගේ ලකුණු දෙනවා කියලා දෙමාපියන්ට යන්න කියලා පණිවිඩයක් එවලා තිබුණා. ඉතින් කොහොමත් යන්න වෙන්නේ මටනේ. මේ ලකුණු දුන්නාට පස්සේ අපේ චූටි 10 වසරේ දෙවියනේ. මේ කෙල්ල දැන් එන්නම ලොකු වෙනවා. මට ලොකු වගකීමක්. ඒත් මම දන්නවා චූටි වැරදි වැඩ කරන ළමෙක් නෙමෙයි කියලා. ඉතින් ඔන්න මං සාරියකුත් ඇඳගෙන ලෑස්ති වුණා ඉස්කෝලේට යන්න. ඒ යන්න තියෙන නිසාම අද කඩේ ඇරියෙත් නැහැ. ඉතින් චූටි උදේම ගිහිල්ලානේ ලෑස්ති වෙලා කොණ්ඩෙත් ගුලියක් කරලා ගැට ගහලා මං ගියා ඉස්කෝලේට. මුළු අංශෙම අයව එකට තියලා පන්තියේ පළවෙනිය දෙවෙනිය තුන්වෙනියන්ට ලකුණු දෙනවා කියලා අපිට වාඩි වෙන්න ඕනේ. ළමයා ගිහින් අම්මා හරි තාත්තා හරි ළඟ වාඩි වෙන්න කිව්වහම මායි චූටි ඉතින් එක ළඟට වෙලා වාඩි වෙලා කතාවක් දාන් හිටියා. ඒත් එක්කම 9 ශ්‍රේණිය පළමු ස්ථානය සයුනි කවිත්මා වීරසිංහ. ඒ වගේම මේ ළමයා තමයි අපේ මුළු අංශයෙන්ම වැඩිම ලකුණු අරගෙන තියෙන්නේ. ස්ටේජ් එකට එන්න අම්මයි දරුවයි දෙන්නම ඇවිල්ලා රිපෝට් කාඩ් එක අරගෙන යන්න දරුවෝ. ඇත්තටම මේ වචන ටික ඇහුනහම පුදුම සතුටක් දැනුනේ මට අපේ කෙල්ලගෙන්. ඇත්තටම මේ ඉන්නේ මගේ දරුවා තමයි. ඉතින් අපි දෙන්නම ස්ටේජ් එකට නැගලා රිපෝට් එක අරගෙන බැහැලා චූටිගේ ගුරුවරු ටිකට කතා කරන්න ගියා. ඒ හැමෝගෙම හොඳ මිසක් අපේ බඩ ගැන නරකක් නම් අහන්න ලැබුණෙම නැහැ. ඒ අතරේ එක අම්මා කෙනෙක් තව අම්මා කෙනෙක්ට මාව පෙන්නලා කියපු දේ මට හොඳටම ඇහුණා. සයුනිගේ අම්මට එච්චර වයසක් නෑ නේද අක්කේ. ෂුවර් එකටම පොඩි වයසින් පැනලා ගිහින් ආමාරුව හොඳ කරගත්ත කෙනෙක්ද කොහෙද? ඒකනේ නංගි මාත් මේ කියන්න ගියේ. සයුනිව බාර දෙන්න ආවෙත් අම්මා විතරනේ. තාත්තා සමහර විට දාලා ගිහින්වත් දෙන්නේ නැති. අනේ කාලේ වනේ වාසයේ කිව්වල නංගියේ. ඔය වගේ කතා හැම දෙමාපිය රැස්වීමකදීම මට අහන්න වෙලා තියෙනවා. ඒත් එයාලට උත්තර දෙනවට වඩා නිහඬව ඉන්න එක තමයි හොඳම දේ කියලා අපි දෙන්න කවදාවත් ඔයාලට උත්තර දෙන්නේ ගියේ නැහැ. උදේ රැස්වීම ඉවර වෙද්දී එක විතර වුණාට මං නැවතුණා චූටි එක්කම එන්න ඕනේ නිසා. ටික වෙලාවක් ඉන්නකොට එයාත් ආව නිසා අපි දෙන්නම අද ගෙදර ඉන්න පිටත් උනේ ගොඩාක් සතුටින්. මට ඕන වුණා අද චූටිට මංගානේ කඩෙන් කෑම වේලක් අරන් දෙන්න. ඒත් ඒ ගැන මුකුත්ම නොකිය මං එයාව ටවුන් එකට එක්කන් ගියා. ඒත් ටික දුරක් යද්දී අපි දෙන්න නැවතුනේ අපි දෙන්න ඉස්සරහට එන වයස අවුරුදු 60ක 65ක වගේ ගෑනු කෙනෙක් නිසා. එයාගේ මූණ හරිම වෙහෙස පාටයි. එකපාරම ඒ ගෑනු කෙනා වැටෙන්න වගේ යද්දී මං පැනලා අල්ලගත්තේ නැත්තම් එයා බිමටම වැටෙනවා. දෙයනේ අත්තම්මේ ඔයාට කොහමද? කලන්තේ වගේ දත්තම්මේ. අනේ ඉස්කෝලේ නෝනේ S2 නිකන් නිලංකාර වෙලා යනවා වගේ. මාව ඩිංගක් අල්ලනවද? සාරියක් ඇඳපු නිසා එයා හිතන්නේ නැති මම ටීචර් කෙනෙක් කියලා. ඒත් එකපාරටම මෙයා කලන්තේ දැම්මම නම් මාවයි චූටිවයි දෙන්නවම රත් වෙලා ගියා. අක්කේ මේ වතුර ටිකක් ගන්නකො මූණේ අත්තම්මගේ. කො දෙන්න චූටි. එහෙම කියලා මං එයාගේ මූණේ වතුර ටිකක් ගාලා බැලුවා. ඒත් අතම්මා ඉන්නේ හරීම අපහසුවෙන්. එහෙන්ම මං එයාව එතන තිබුණ කඩේකින් පුටුවක් අල්ලගෙන ඒකට වාඩි කෙරෙව්වා.
මේ අහිංසක මූණ දැක්කම එහෙම අසනීපෙන් මග දාලා යන්නත් බැහැනේ. දැන් මොකද කරන්නේ? ආත්තම්මේ ඔයාට ටිකක් අමාරුයිනේ. අපිට මෙහෙම අත්තම්මව දාලා යන්න බෑනේ. අපිට ගෙදර කාගේ හරි නම්බර් එකක් මතකයි නම් කියන්නකෝ. අපි කතා කරලා අත්තම්මව ගන්න එන්න කියන්න. අනේ දරුවෝ මගේ සුදු මහත්තයාගේ නම්බරේ මං කියන්න කතා කරලා එන්න කියන්නකෝ. එහෙනම් කලන්ත දාපු විත්තියක් කියන්න නම් එපා. බය වෙයිමයි කොල්ලා. නෑ අත්තම්මේ අපි යට එහෙමින් විස්තරේ කියමුකෝ. කෝ නම්බරේ කියන්නකෝ. එහෙම කියද්දී ආත්තම්මා මට නම්බර එකක් කිව්වා. ඒත් මං ගත්තට එයා ආන්සර් කරේ නෑ. ඒ තාත්තම්මව මෙහෙම දාලා යන්නත් බෑනේ දෙයියනේ. මෙයාගේ මූණ හොඳටම ලෙඩ පාටයි. චූටි එයා ආන්සර් කරන්නේ නෑනේ. අපි දැන් මොකද කරන්නේ? අපි තාත්තම්මව ගෙදර එක්කන් යමු අක්කේ. මෙයාව මෙහෙම මග දාලා යන්න බෑනේ. ඔව් ඒක තමයි චූටි. ඔය වීල් එකක් නවත්ත ගන්නකෝ. අත්තම්මට බස් එකේ යන්න අමාරු වේවි. මායි චූටි වීල් එකක් කතා කරගෙන එහෙන්ම අත්තම්මව ගෙදර එක්කන් ආවා. එයාගේ නම් එච්චර කැමැත්තක් තිබ්බේ නැහැ අපිට කරදරේ කියලා. ඒත් ඉතින් අපේ ආච්චි අම්මා වගේ කෙනෙක්ව මග දාලා එන හිත හදාගන්න බෑනේ දෙයියනේ. ඇවිත් ඉක්මනින් උයලා අත්තම්මට බත් ටිකක් දීලා පැනඩෝල් දෙකකුත් දුන්නේ. කෝකරත් වේදනාවට ඒක හොඳයි කියලා හිතන නිසා. ඒ වෙද්දී වෙලාව 3ට ඇති. එතකොටම අපේ ෆෝන් එකට කෝල් එකක් ආවා. ඔව් මේ අත්තම්මා කලින් කියපු නම්බර එකෙන්. hello to be continued. ඉතින් මොකද හිතෙන්නේ? කෝල් කරපු කෙනා කවුරු වගේ වෙන්න පුළුවන්ද? එතකොට මේ අත්තම්මගේත් එක්ක තියෙන සම්බන්ධය මොකද්ද? වගේ ඔයාට දැනෙන දේවල් ටිකක් කියමුකෝ බලන්න. එහෙනම් හෙට ඊළඟ දිගහැරම අරගෙන එනකම් මම යනවා මායා පැටවු ටික. බයි බයි.